අලුතින් මෙටීරියල් එකක් හොයාගන්නේ කොහොමද? ඒක මේ කියන කාරණාවට ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි පළවෙනිම අපි කියන්නේ සිම්පල්ම ක්‍රමේ ඇටයක් පැල කරලා එන සීඩ්ලින් එක. චූටි එකකින් බොන්සයි කරන්න පුළුවන්. හරිද? ඒක පළවෙනි. තව එකක් තියෙනවා මේ අපි කියනවා ඒකට මේ ඒකට අපි කියනවා නර්සරි ස්ටොක් එකකින් කියන්නේ පැලතවානකින් ගන්න ගහකින් අපිට බොන්සයි කරන්න පුළුවන්. ඒක ගෙනහලා ඒ විදිහට ඒ පුහුණුව දීලා ඒක කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් යාළුවෙක් ගෙවල් වල නෑ බෑ ඉතින් කාගේ හරි මල් පෝස්ටි තියෙනවා. ඒ වගේ වඳුන් වල හිටවපු ගස් තියෙනවා. ඒක එහෙම ගෙනල්ලා කරන්න පුළුවන්. ස්වභාවික පරිසරයේ තියෙන ගහක් ගලවගෙන ඇවිල්ලා ඒක කොට එකකට හිටවලා ඊට පස්සේ ඒක පුහුණුව කරගෙන යනවා ට්‍රේනින් එකක් දෙනවා බොන්සයි කරන්න ඒකත් එක්තරා ක්‍රමයක්. එතකොට අපිට පුළුවන් මේ පරිසරයේ තියෙන ලස්සන අඳ ටිකක් මහ වෙච්ච ඒ වගේ කඳේ හොඳ හැඩතල තියෙන ඇඹරිච්ච ඒ වගේ විශේෂ ලක්ෂණ තියෙන එහෙම එකක් ගෙනක්වහම අපිට ටිකක් ඒකේ වයෝවෘද්ධ පෙනුමක් තියෙනවා මොහොත පුරා ගිය පෙනුමක් තියෙනවා. එතකොට එතන වාසියක් තියෙනවා. ඒක එක කාරණා. එතකොට තව පුළුවන් අපිට එයා ලේයර් කරලා ගන්න. ඒ කියන්නේ අත්තක් අපි කියන්නේ වායව ලේයර් කරනවා අතු බඳිනවා කියලා පොත්තයි කරලා කොහොමද කියලා කව කරලා මාසයක් දෙකක් තුනක් සමහර ඒවට යනවා. එහෙම කියලා ඒකට මුල්ලක් දහම අත්ත කපලා ගෙනල්ලා ඒක වල එහෙම කරන්න පුළුවන්. එතකොට එහෙම නැත්නම් අතු පැලවෙන ඒවා තියෙනවා. අත්පත් සපාගෙන ඇවිල්ලා ඒක හිටවලා එහෙම කරන්නත් පුළුවන්. ඉතින් ওই කාරණා ගොඩකට අපිට පුළුවන් මේ බොන්සයි කරන්න මෙටීරියල් එකක් ලබා ගන්න. ඒකට ওই කාරණාවලදී එකකට එකක් වෙනස් මේ පාඩු සහ අවාසි සහ වාසි කියලා පැති තියෙනවා. ඒකට අපි නිකමට උදාහරණයක් විදිහට ගත්තොත් සීඩ්ලින් එකකින් ඒ කියන්නේ චූටි කැලේකින් හදන එක අපිට පාඩුයි උමාක් සම්මනෝ මොනවද කරන්නේ. එතකොට ඒක අපි ලොකු ප්‍රොජෙක්ට් දාලා ඉපොකි ගන්න. ඉස්සෙල්ලා ගහ හදා ගන්න. හැබැයි එතන වාසියක් තියෙනවා. අපිට ඒ ගහ අපිට අවශ්‍ය විදිහට දැන් ට්‍රන්ක් එක කියන්නේ කන්ද ඇඹරිච්ච එකක්ද නැමිලා තියෙන්න ඕනේ. කොතනින්ද එතකොට අතු වෙන්න ඕනේ. කොහෙන්ද ඒව අපිට තීරණය කරලා මේවා කරලා ඒක අපේ නිර්මාණය අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන් චූටි එකක්. හැබැයි අර පාඩුව තියෙනවා. එතකොට අපි කියමු යමදෝරි මෙටීරියල් එකදී ස්වභාවික පරිසරයෙන් ගලවගෙන අප මෙටීරියල් එකකින් මේ වැඩේ කරනකොට ඒකේ වාසියක් තියෙනවා මහකට තියෙනවා කන්ද. ඒකට අපිට අපි තෝරගන්න එහෙම විශේෂී ලක්ෂණ තියෙනවා. පොත් එම්බරිලා එහෙම කුණලා වගේ උන්කම් මොහොත පුරා ගිය එනොමත් දැනටමත් ඒක ඉස්සුවා. ඒකට ඒ වාසිය තුන. එතකොට හැබැයි මේ මහතේකින් අපි ඊළඟට අතු හදාගෙන ඒව කරගෙන අපිට ඕන තැන් වලින් අතු වෙන්නේ නැහැ සමහර වෙලාවට. ඒකට ඒව හැද ගස්ස ගන්න අමාරුයි අර අතු තියෙන ඒවා ගන්න. බඳු වෙලා තියෙන්නේ ඒක හාකෝ පුරේ හදන්න. මේ වගේ අවාසි තියෙනවා. ඒකට ආධුනිකයෙක් විදිහට අපි අලුතෙන්ම පටන් ගන්න කෙනෙක්ට සිමුලිස්ටව කියන්නේ මේ නර්සරි ස්ටොක් එක. පැලතවානකින් ගෙනල්ලා ඉවර වෙලා හරි පාගේ හරි අපි කියන කෝච්චි එකක් වගේ එකක්. එකක් කොහොම එකක් සයිස් වේවා කියනවන. ඕන මැදම තමයි අමාරුවක් නෑ. එතන ඉඳලා හදාගන්න තමයි අපි සිමුලිස්ටව අපි ආධුනිකයින් අපේ Facebook page වල ඒකකොට ඒ සමන් වල අපි කියන්නේ මේ විදිහට. ඔබ බොන්සයි එක හදාගෙන යනකොට මොන්සයි කරන එක්කනට ආසලින් එකක් ඒ මාසෝලේට ඕන එකක් නේ ගහ අපිට ඕන විදිහට හැබුණා මේකේ අතු හැදෙනවා කුඩු තියෙනවා දඟු දානවා අහු මේකේ මේ කන්ටේනර් එකේ පවර්තගෙන යනවා එතකොට ඒකේ ආසාව ආදිනකට ඒ මොන්සේ මොන්සයි කරන්නේ දෙතනිස අපි මූලිකව කියන්නේ ආමරන් කොහොමද සයිසන්ස් අපලි වත්තම මහකට අරගෙන ඉස්සෙල්ලා ඒ ජීවිතය අරගෙන ඉස්සක් හරිබරේ ඒතවලුත් කරන්න ප්‍රශ්නයක් නැහැ. ඕක අපි එක ගහක් නෙමෙයිනේ බොන්සයි කරන්නේ. ඒක ප්‍රධාන දේ. අපි උපදෙස් දෙන්නේ නැහැ එකක් බොන්සයි කරන්න කියලා. අපි කියමුකෝ එකක් ගෙනල්ලා හිටෙව්වා. ආරයි චෝසස්. මේක මේ ඉක්මනට පටසට ගාලා පෙනී දනු දාන්නේ නේ. මේ වරුන්නේ නේ. එනික යදෙන්න. ඒකකොට අපි බලනවා දැන් මූලික කාලේදී ආධුනිකයෙක් ආපුවාම මේ වැඩේ එයා බලනවා එයා ඉගෙන ගන්නවා දැන් ඉස්සර වගේ නෙමෙයි දැන් මේ කවුරු හරි ගාවට ගිහිල්ලා දැන් ජපානයේ බොන්සයි මාස්ටර්ස්ලා ඒගොල්ලන්ගේ ගෝලීන්ට දෙනවා වගේ ඉස්සෙල්ලාම අතු ගන්න දෙනවා ඊට පස්සේ ගස් ටික එහාට මෙහාට කරන්න දෙනවා මුල් කාලේ නිකන් වතුර දාන්න දෙනවා ඒ ටික විතරයි දෙන්නේ අර ගහක් අල්ලන්නවත් දෙන්නේ නැහනේ. එහෙම එකක් නෙමෙයිනේ දැන් වය කරන හැටිත් තියෙනවා ඉන්ටර්නෙට් එකේ තියෙනවා පොස්ටරක් තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට අලුතෙන් ආව එක්කෙනෙක් බලනවා
වය කරන්නත් ඕනේ මේක දැන්. එතකොට කප්පාදු කරන්නත් ඕනේ. රීපෝට් කරන්නත් ඕනේ. ඔය ඔක්කොම කරන්න. ඉතින් එහෙම මේ ආසයි. ඉතින් අපිත් එහෙමයි. අපි වුණත් එහෙමයි. අපි මුල් කාලේ ආවම අපේ වැරදි ටික කරලා තියෙන්නේ. අපි වය කරන්න හදනවා ගලවලා. හිටවනවා කප්පාදු කරනවා මේ තියෙන කියන දැනුමක් නැහැ. ඒ පොදෙස් ටික අපි අලුත් අයට දෙන්නේ මේ සයිස් එකක් ගන්න. ගස් එකක් නැතුව. මොකද ඒකේ බලන් ඉන්න ඕනේ අපි කාලය. මොකද එපා වෙන ඕපේ ගාය දෙන්නේ නැහැ. ගස් 10ක් 15 10ක් 15ක් එක්කව කරගන්න. ලොකු ඉඩක් කියන්නේ නැහැ. බොන්සයි වලට ලොකු ඉඩක් අවශ්‍ය නැහැ. එතකොට එහෙම කරනවා කාලයක් මේක ලස්සනට හැදෙන ගස් තියෙනවා. ලොකු ඉඩ හපන්න බැහැ. පුළුවන්. සමහර එකක් තව ටිකක් කල්ලමුත් එතකොට අපි ගස් ටිකක් හදාගත්තාම අපිට මුල කාලේදී වැඩ නැහැ කරන්න. පහුගිය පස්සේ විපා වෙනකම් වැඩ තියෙනවා. ඉතින් ඒක නිසා මේ ගස් ටිකක් එක්කම කරගන්න. අර වගේ ලොකුම ගස් ගන්නත් එපා. චූටි නේව ගන්නත් එපා. අර සාමාන්‍ය මට්ටමේ ගන්න. මේ චූටි අටපැලවලු සැලටියක් ගන්න. ලොකු ගස් යමදෝරි මෙටීරියල් ටිකක් ගලවගෙන මේ විදිහට කරන්න. කරගෙන යනකොට ආතාව වෙනකොට මේක අත්දැකීම් එකතු වෙනවා. අපි මේ උපදෙස් දෙන්නේ අපි මේ මොන්සයි කරන හැමෝම ගස් මරාගෙන තියෙනවා. අතු අවශ්‍ය මාත්‍රම මරා ගන්නවා අපි මොනවා හරි. ඉතින් අව ගොඩාක් මේ අපි ගොන් වැඩ කරනවා. මොකද සබ්ජෙක්ට් එකට අලුත් නේ. ඉතින් එතකොට ඒ සබ්ජෙක්ට් එක අලුත් වුණාම අපි එක එක ඒවා කරන්න ලෝකේ තියෙන ඔක්කොම ගහ පාරේ යනකොටත් තියෙන්නේ මේ ගහ ගලවන ඔක්කොමයි. ඉතින් එතකොට ඒවා ඔක්කොම ගලවන්න ඇවිල්ලා හිටවන්න. ඉතින් අපි මොනවා හරි උපදේශයක් හරි channel එක බලන මේ වැඩසටහන බලන අයට අපි මේවා කියන්නේ සාමාන්‍ය ඒ කියලා දෙන එක්කෙනාගේ අර කරපු මෝඩ වැඩ ටික කරන්න ඕනේ වැඩ ටික මග ඇරලා ඉවර වෙලා මේ හරියට වැඩක් උතන ඉඳලා පටන් ගන්න ඕනේ හින්දානේ. ඒක නිසා අර ටික තමයි උපදෙස් දෙන්නේ. අර ටික තමයි ආරම්භ කරන කෙනෙකුට කියන්නේ ගන්න. අර සයිස් එක ටිකක් ගන්න ගස් ටිකක් එකතු කරගන්න. කරගෙන මේක යන අධ්‍යයනය කරන ගම අත්දැකීමුත් එකතු කරගන්න මේක අපිට තේරෙන්නේ. මේ ගහට අවශ්‍ය වතුර මෙච්චරයි කියලා තේරෙන්න ගන්න. මේක කැපුවම මෙතනින් අංකුරයක් එයිද කියලා අතට තේරෙන්න ගන්න. ඒක අත්දැකීමක් එන්නේ. එතකොට අර විද්‍යාව සම්බන්ධයෙන් ගහේ උද්දේශ විද්‍යාව සම්බන්ධයෙන් අධ්‍යයනයක් කරන්න. එතකොට කීමෙන් ලොකු දැනුමක් එනවා. ඔය ඔක්කොමත් එක්ක මේක කරගෙන යන්න.